Hello everyone, welcome back to my channel. It is gorgeous lady mage YouTube channel ekata ola hamoma godak aadaren piligannawa. E wage matak karana mage channel ekata oya aluth kenek nan dannama gehilla gorgeous lady mage YouTube channel ekata subscribe karala eha patte thiyena bell icon ekak amathaka nokara click karala lassana wenna math ekak ekathu wenna kiyala. Itin wenda wage lassana wenna kiyadana video ekak nan nevey adama mara ganave ලස්සන වෙන්න කියලා අපි මිලදී ගන්න දේවල් ඔයාලට පෙන්වන්න. ඉතින් මමත් අද මගේ රූපය වෙනුවෙන් මගේ කොණ්ඩේ වෙනුවෙන් දේවල් ටිකක් මිලදී ගත්තා. ඉතින් මට හිතුණා ඒක ඔයාලත් එක්ක බෙදා ගන්න ඕනේ කියලා. ඉතින් එහෙනම් වීඩියෝ එකට ගිහිල්ලා බලමු මගේ ලස්සන රැක ගන්න මම මොනවද මිලදී ගත්තේ කියලා. ඉතින් මහ ලොකු දෙයක් මිලදී ගත්තේ නැහැ. මට අත්‍යවශ්‍ය වෙන මේ දවස්වල මම ගන්නම අවශ්‍ය වෙලා හිටපු ප්‍රොඩක්ට්ස් ටිකක් තමයි අද මම අරගෙන ආවේ. ඉතින් මේ තියෙන්නේ මම අද ගන්නම හිතාගෙන හිටපු ප්‍රොඩක්ට් එකක්. මොකද මට දැන් මේ දවස්වල මම කිව්වා සමයේකේ රස්නේ වැඩි, බබත් එක්ක නිතරම එළියට යනවා. ඉතින් මට ඇඟේ ගන්න සන්ක්‍රීම් එකක් නැහැ. මූණේ ගන්න සන්ක්‍රීම් එක එක්ස්පයර් වෙලා කියලා. ඉතින් මූණට නම් කොහොමත් ගෙදරට ඇවිල්ලා ට්‍රීට්මන්ට් කරාම ඉරේලියම් වෙන හානිය අවම කරගන්න පුළුවන්. නමුත් අත්පය කළු වෙන එක ටිකක් නැති කරගන්න අමාරුයි. ඉතින් කැරට් ඔයිල් එක බොඩි ලෝෂන් එකත් එක්ක මික්ස් කරලා පාවිච්චි කරද්දී අපිට ඒ කලයක ආය නැවත ලබා ගන්න පුළුවන්. ඒ වුණාට හිරුවලින් අපේ සම ආරක්ෂා කරගන්න නම් අනිවාර්යයෙන්ම සන් ප්‍රොටෙක්ෂන් එකක් ඇප්ලයි කරන්න ඕනේ. ඉතින් බොඩි ලෝෂන් එකක් විදියට මේක බොඩි ස්ප්‍රේ එකක්. ඉතින් නිවයා එකේ SPF 50ට වැඩි අගයක් තියෙන සන් ස්ප්‍රේ තමයි මම මිලදී ගත්තේ. මේක හිරුවලින් අපිට වෙන හානිය අවම කරගන්නවා වගේම අපේ ස්කින් එක හොඳින් හයිඩ්‍රේට් කරන්න උදව් කරනවා. ඉතින් මේ ප්‍රොඩක්ට්ස් මම පාවිච්චි කරන විදිය ඔයාලට වීඩියෝස් වලදී අරගෙන එන්නම්. ඉතින් ඔන්න මේ නිවයා සන් ප්‍රොටෙක්ෂන් එක තමයි මම මිලදී ගත්තේ මගේ ශරීරයට ඇප්ලයි කරන්න. ඉතින් ඩොක්ටර් අෂර් විටමින් සී සීරම් එක ඉවරයි කියලා මම ඔයාලට කලින් වීඩියෝ වලදීත් කිව්වා. ඉතින් මම ගෙදරදී විටමින් සී ජෙල් එකක් හදාගෙන පාවිච්චි කරනවා. ඉතින් මට හිතුණා ඒ ජෙල් එකත් ඉවරුණාට පස්සේ මෙන්න මේ නිවයා Q10 විටමින් සී නයිට් ක්‍රීම් එක පාවිච්චි කරලා බලන්න ඕනේ කියලා. ඉතින් විටමින් සී කියන්නේ අපේ ස්කින් එක හොඳින් පැහැපත් කරන්න උදව් වෙන ක්‍රීම් එකක්. ඉතින් මම හිතුවා මේ ක්‍රීම් එක පාවිච්චි කරලා බලන්න ඕනේ කියලා ස්කින් එක හයිඩ්‍රේට් කරගන්න, ස්කින් එක පැහැපත් කරගන්න. ඉතින් තාම මම කඩලා බලලවත් නැහැ මම ඔයාලට මේක පාවිච්චි කරන විදිය ඉදිරි වීඩියෝස් වලදී අරගෙන එනවා. ඉතින් මේ තියන්නේ ක්‍රීම් එක. මේකේ මිලිලීටර් 50ක ප්‍රමාණයක් අඩංගු වෙලා තියෙනවා. ඉතින් මේක විටමින් සී, විටමින් ඊ, ඒ වගේම Q10 කියන කෝ එන්සයිම් එකත් අඩංගු වෙලා තියෙන නිසා ස්කින් එක පැහැපත් කරන්න, ස්කින් එක රැක ගන්න, ස්කින් එක හොඳින් හයිඩ්‍රේට් කරන්න උදව් වෙනවා. ඉතින් මේක පාවිච්චි කරන විදිහත් මම ඊළඟ වීඩියෝස් වලදී අරගෙන එන්නේ. ඉතින් ඊළඟ මාසෙදී මම හිතාගෙන ඉන්නවා මගේ කොණ්ඩෙට කෙරටින් ට්‍රීට්මන්ට් එකක් කරන්න. ඉතින් කෙරටින් ට්‍රීට්මන්ට් එක කරාට පස්සේ කොණ්ඩේ ඒ තියෙන කෙරටින් ට්‍රීට්මන්ට් එකේ තියෙන ඒ ෂයින් එක, ඒ ලුක් එක ඒ විදිහම තියාගන්න මම හිතුවා ගාණියේ කේන මේ ෆෘක්ටිස් හෙයා ෆුඩ් මැකඩමියා කියන මේ හෙයා මාස්ක් එක යූස් කරන්න. ඉතින් මේ හෙයා මාස්ක් එකත් ඔයාගේ කොණ්ඩේ ස්ට්‍රේට් කරලා තියෙනවා නම්, ඔයාගේ කොණ්ඩේ රීබෝන්ඩින් කරලා තියෙනවා නම්, ඔයාගේ කොණ්ඩේ කෙරටින් ට්‍රීට්මන්ට් එකක් කරලා තියෙනවා නම් මේ හෙයා මාස්ක් එක ඔයාගේ කොණ්ඩට ඇප්ලයි කරාම ඔයාගේ කොණ්ඩේ ඒ තියෙන ෂයින් එක, ඒ ලුක් එක ඒ විදියටම තියා ගැනීම හැකියාව ලැබෙනවා. ඉතින් මගේ කොණ්ඩටත් කෙරටින් ට්‍රීට්මන්ට් එකෙන් පස්සේ මේ හෙයා මාස්ක් එක ඇප්ලයි කරන්න මම දැම්මම අරගෙන තිබ්බා. එහෙම කොණ්ඩේ රීබෝන්ඩින් කරත්, ස්ට්‍රේට් කරත්, කෙරටින් ට්‍රීට්මන්ට් එකක් කරත් නැතත් ඕනම හෙයා එකකට මේ හෙයා මාස්ක් එක යූස් කරන්න පුළුවන්. ඉතින් මම හරි මාසාවෙන් ඉන්නවා මේක ට්‍රයි කරලා බලන්න. ඔයාලටත් මම මේක පාවිච්චි කරන විදිහත් මේකෙන් ලැබෙන රිසල්ට් එකක් අරගෙන එන්න. ඉතින් ඊළඟට මම අරගත්තා මේ ජොම්මාල් කියන ඉතාලියන් බ්‍රෑන්ඩ් එකේ තියෙන එනර්ජි බූස්ට් කියන විටමින් සී ෆේස් මාස්ක් එක. ඉතින් මේකත් ගොඩාක් හොඳ මාස්ක් එකක්. මේක අපිට වෙලාවක් නැති වෙලාවකට, එකාර බහුල වෙලාවකදී අපිට ඉක්මනින්ම පාවිච්චි කරගන්න පුළුවන්. අපිට කොහේ හරි යන්න අවශ්‍ය වුණොත් ඉක්මනින්ම අපේ මූණට ඉන්ස්ටන්ට් ග්ලෝ එකක් ගන්න පුළුවන් මාස්ක් එකක් තමයි මේ විටමින් සී එනර්ජි බූස්ට් මාස්ක් එක කියන්නේ. ඉතින් මේකත් හරිම හොඳ මාස්ක් එකක්. ඉතින් මේක මම පාවිච්චි කරන විදිහත් ඔයාලට මගේ ඉදිරි වීඩියෝස් වලදී බලා ගන්න පුළුවන්. ඊළඟට මම අරගත්තා මට අවශ්‍ය කරන ස්ප්‍රේ බොටල් එකක්. ඒ වගේම මේ විදියට මූඩි අරින්න වහන්න පුළුවන් බොටල් එකක්. ඒ වගේම
විදිහට පොඩි හැන්දක් එක තියෙන පුංචි empty container එකක්. මොකද මේ දේවල් මට හරිම ප්‍රයෝජනවත් වෙනවා. මොකද මම natural දේවල් ගොඩක් හදාගන්න මගේ products එක මම කලවමේ natural දේවල් පාවිච්චි කරනවා. මොකද මම කොයිම වෙලාවකවත් natural දේවල් අතහරින්නේ නැහැ. මොකද මගේ මේ තියෙන කලයක මේ විදිහට පවත්ව ගන්න මේ විදිහට රැක ගන්න මට මේ products වගේම natural දේවල් ගොඩක් උදව් වෙනවා. 100%ක්ම උදව් වෙනවා. ඉතින් ඒක නිසා මම මේ දේවල් අතාරින්නේ නැහැ. ඉතින් මේ දේවල් හදාගන්නේදී toner ජාති, ඒ වගේම hair serum, එතකොට hair mask, එතකොට පොඩි මේ වගේ empty containers වලට මම eye gels හදාගන්නවා. එතකොට මූණට ගන්න gels හදාගන්නවා. ඉතින් මේ දේවල් ලෑස්ති කරගන්න මට මේ විදිහේ දේවල් අත්‍යවශ්‍යයි. කලින් ඒවා වලටත් dry face wash එක දාලා තියෙනවා. එතකොට දැන් vitamin C gel එක හදාගෙන තියෙනවා. එතකොට under eye gel එක හදාගෙන තියෙනවා. ඉතින් මේ දේවලුත් එක්ක මට දැන් මේ ගෙනාවු බෝතල් ඉවරයි. දැන් ඉතින් ආය අලුතෙන් ගත්ත තව තව දේවල් හදලා පාවිච්චි කරද්දි මේ විදියට දාලා තියාගන්න. ඉතින් මේක තමයි ඊළඟට මම ගත්ත ප්‍රොඩක්ට් එක. ඊළඟට නම් ඉතින් මම ගත්තේ අපි කාටත් වැදගත් වෙන face mask. මොකද මේ COVID කාලයේදී face mask නිතරම පිරිසිදු කරලා පාවිච්චි කරන්න ඕනේ. එහෙම නැත්නම් ඒව ගොඩාක් පරණ වෙලා නම් අලුත් face mask ගන්න ඕනේ. ඉතින් ලංකාවේ මගේ අම්මා එවපු face mask තියෙනවා. ඉතින් ඒවත් දැන් ඉවර වෙන ළඟ නිසා අපි දැන් ගිය වෙලාවේ කෝකටත් කියලා වැඩිපුර අරගෙන ආවා. මොකද කළු පාටින් නම් face mask ගත්තේ husband වැඩ කරද්දී යාගේ ෆ්‍රූට් ෂොප් එකේ වැඩ කරද්දී ඔයවල කහට ඒ දේවල් එක්ක මේවා ඉක්මනින්ම සුදු පාට නිල් පාට මාස්ක් ගත්තොත් කිලුට වෙන්න බලන. ඉතින් ඒක නිසා මේ කළු පාටට තියෙන මාස්ක් ගත්තේ එයාට නිතර පාවිච්චි කරන්න. ඉතින් මේ මාස්ක් නම් ගත්තේ මගේ පොඩි පුතාට. මොකද දැන් එයාත් එක්ක නිතරම එළියට යන හින්දා යාටත් මාස්ක් දාලා පුරුදු කරන්න ඕනේ. ඉතින් ඒක නිසා මාස්කුත් අපි ගත්තා. ඉතින් මේ දේවල් තමයි මම මගේ රූපේ ලස්සන කරගන්න කියලා අලුතෙන් ගත්ත ප්‍රොඩක්ට්ස්. ඉතින් මම පෙන්නන්නම් මේ ප්‍රොඩක්ට්ස් කොහොමද පාවිච්චි කරන්න කියලත්. ඉතින් මගේ ඉදිරි වීඩියෝස් වලදී ඒව ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක හරිම පුංචි වීඩියෝ එකක් වෙයි. ඔයාගේ ස්කින් කෙයාර් රුටින් එකට, හෙයාර් කෙයාර් රුටින් එකට මේ වගේ අලුත් ප්‍රොඩක්ට්ස් අත්හදා බලන්න පුළුවන්. ඉතින් තමන්ගේ බජට් එකට හරියන විදිහට, තමන්ගේ කැමැත්ත විදිහට සහ තමන්ගේ හෙයා ටයිප් එක, ස්කින් ටයිප් එක, බොඩි ටයිප් එක විදිහට ඔයාලට ප්‍රොඩක්ට්ස් තෝරගන්න පුළුවන්. ඉතින් මම මේ දේවල් ගැන ඔයාලට අයිඩියා එකක් ගන්න. ඉතින් වීඩියෝ එකට කැමති වුණා නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. එහා පැත්තේ තියෙන බෙල් අයිකන් එකත් අමතක නොකර ක්ලික් කරලා ලස්සන වෙන මාතක එකතු වෙන්න කියලා ආදරෙන් ආරාධනා කරනවා. ඉතින් මේ වගේම ලස්සන වෙන තවත් වීඩියෝ එකක් අරගෙන එනකම් හැමෝම සතුටින් පරිස්සමින් ඉන්න, සුබ දවසක් කියනවා. ගින් එන්නම්.